ආදර ආකර්ෂණ භාවනාව. ඔබේ පෙම්වතා හෝ පෙම්වතියගෙන් විනාඩි 5ක් ඇතුළත ඇමතුමක් හෝ පණිවිඩයක් ඔබ වෙත ලැබේනෝ. විශ්වාසයෙන්, ආදරෙන්, සැනසිල්ලෙන් මේ මොහොතට සවන් දෙන්න. දැන් ඔබේ ආදරවන්තයා ආදරවන්තිය ඔබේ සිත තුළ මවාගෙන මේ ඉටු වුණා වගේ සිතන්න. දැන් නිශ්ශබ්දව සවන් දෙන්න. ඔහුගේ ආදරය මගේ හදවතට ගලා එයි. ඔහුගේ ආදරණීය පණිවිඩය මගේ හදවතට එනවා. සියුම් රිද්මයකින් සුළඟේ හුස්මක් සේ ආලෝකමත්ව. මගේ දුරකථනයේ නොටිෆිකේෂන් එක, ඔහුගේ හඬ, ඔහුගේ සිතුවිලි, ඒ සියල්ල මට ජීවමානයි. ඔහු දැන්ම මට ළඟා වෙනවා, පණිවිඩයකින් හෝ ඇමතුමකින්. මේ මොහොතේ ඔහුගේ හදවත මගේ හදවතට ලං වෙනවා. අරුණ බැබලෙන හිරු රැසක් සේ ආලෝකමත්ව. ඔහුගේ සිත මගේ සිතට ඇදී එනවා. ඒ බැඳීම, ඒ ආදරය මට දැන්ම හැඟෙනවා. ඔහු මට සම්බන්ධ වෙනවා. ඔහුගේ හැඟීම් මට දැන්ම ගලා එනවා. විශ්වය මට අවශ්‍ය සියල්ල ගෙන එනවා. මගේ ආශාව, මගේ හැඟීම්, මගේ සිහින එකතුව සත්‍යයක් බවට පත් වෙනවා. මම විශ්වයේ බලයට විශ්වාස කරනවා. මගේ හදවතේ රිද්මය එම බලයත් එක්ක එකතු වෙනවා. ඔහුගේ පණිවිඩය, ඔහුගේ ඇමතුම දැන්ම මගේ ලෝකයට එනවා. එය ළඟයි. එය දැන් මගේ. මගේ හදවත ආදරයට විවෘත වෙලා ඔහුගේ හැඟීම් මගේ හදවතේ රැඳෙනවා. එය සිදු වුණා. එය සත්‍ය වුණා. ඔහුගේ ආදරය මගේ ලෝකයේ ආලෝකය වුණා. මේ මොහොත, මේ හැඟීම මගේ සිහිනය සත්‍යයි. විශ්ව මාතාවගේ ආශිර්වාදය ඔබ මත වැසී ඇත. ඔබේ ආදරය, ඔබේ සම්බන්ධය, ඔබේ සිහින දැන්ම විශ්වයේ ආශිර්වාදයෙන් සත්‍ය බවට පත්වෙනවා. ආදරණීය විශ්ව මාතාවට ස්තුති වේවා. නමස්තේ.